අවසරයි අපේ හාමුදුරුවනේ සාදු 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 තුනුරුවන් සතු අනන්ත ශ්‍රීමත් වූ ගුණ බලයෙන් පිනත් ඔබ සියලු දෙනාටම සියලු සැනසෙල්ල යහපත අභිවෘද්ධිය සැලසේවා ධර්මානුධර්ම පිළිවෙත් මගේ හැම සොම්නස් පහළ වේවා මේ සදහම් විවරණ සුපසංජීවිතය සදහම් දේශනාව සාකච්ඡාව උතුම් වූ චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධයෙන් නිවන් අවබෝධයේ පිණිසත් උපකාර වේවායි ඊටමත් කරුණාවෙන් පළමු කොට අදිෂ්ඨාන කරනවා ප්‍රාර්ථනා කරනවා පළමු කොට සියලු දෙනාම උතුම් සීලේ පිහිටා සිටින්න ගෞරවයෙන් තුන් වතාවක් নমස්කාරය කියන්න තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස බුද්ධං සරණං ගච්ඡාමි බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි සංඝං සරණං ගච්ඡාමි ဒ ුතියම්පි සංඝං සරණං ගච්ඡාමි တတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි တတိယံ පි බුද්ධං සරණං ගච්ඡාමි တတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි တတိယံ පි ධම්මං සරණං ගච්ඡාමි တတိယံ පි සංඝං සරණං ගච්ඡාමි တတိယံ පි සංඝං සරණං ගච්ඡාමි තිසරණ ගමනං සම්පුන්නං ආමුබන්ති පානාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි පානාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි අදින්නා දාන වේරමණී සික්ඛාපදං සමාදියාමි අදින්නා දාන වේරමණී සික්ඛාපදං සමාදියාමි කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි සුරාමේරේ මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි තිසරණේන සද්ධින් පංචශීලං ධම්මං සාදුකං සුරක්ඛිතං කତ୍වා අපමාදේන සම්පාදේත ආපත්තේ සාදු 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 නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස සාදු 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 එවං දීඝරත්තං වෝ භික්ඛවේ දුක්ඛං පච්චනු භූතං තිබ්බං පච්චනු භූතං වසනං පච්චනු භූතං කටසි වඩ්ඩිතා යාවං චිදං වූ භික්ඛවේ සම්බ සංඛාරේසු අලමේව නිබ්බින්දිතුං අලං විරජ්ජිතුං අලං විමුච්චිතුං තී
සාදු සාදු සාදු. තුනරුවන් සතු අනන්ත අසිරිමත් වූ ගුණ බලයෙන් සදහම් විවරණ සුපසංජීවිතය මේ උතුම් දේශනාව සාකච්ඡාව මෙහෙවන අපින්වත් ජීවන්ත පුතුණුවන්ට සදැහැති දායකත්වයේ උසුලන පින්වත් වූ සෝමාවතී මහත්මිය ප්‍රමුඛ පිනතුල්ලා ඔබ සියලු දෙනාටමත් මේ රටෙහි හෝ ලොව කොතැනක හෝ වෙසෙමින් මේ උතුම් වූ සදහම් සාකච්ඡාව ශ්‍රවණය කරන නරඹන ඔබ හැමතෙම ජීවිත ගමනේ හැම සැනසෙල්ලක් වේවා ජීවිත සුඛසන් වේවා උතුම් වූ චතුරාර්ය සත්‍ය ධර්මාවබෝධයෙන් අමා නිවන් පිණිසම උපකාර වේවායි උපකාරක ධර්ම පෙළක්ම වේවායි පළමු කොට ඊ타ත්ම කරුණාවෙන් අදිෂ්ඨාන කරනවා ප්‍රාර්ථනා සාදු. සදවත් පින්වත්නි පසුගිය සතියේහි අප සාකච්ඡා කළේ මේ සුපසංජීවිතයේ වැඩසටහනින් අත්හැරීම පිළිබඳව. සරල වදන් පෙළක් ගිය සතියේ තථාගත බුදුරජාණන් වහන්සේගේ ශ්‍රී මුඛයෙන් දේශනා කරන ලද ශ්‍රී සද්ධර්මයේ ආශ්‍රය කරගෙන පැහැදිලි කළා. ඒ සාකච්ඡාව දේශනාව තවදුරටත් දීර්ඝ කරගෙන අපි සාකච්ඡා කරන්නයි බලාපොරොත්තු වෙන්නේ. ගිය සතියේ කොටස නැවත කෙටියෙන් මතක් කළොත් අත්හැරීම ආරම්භ කරන තැන මම ඔබට සඳහන් කළොත් ඔබට අයිති නැහැ. අත්හරින්න. දැන් ඔබ ගැඹුරින් දකින්න ඕනේ මේ කුමක්ද මේ සඳහන් කරන්නේ කියලා. සම්මත ලෝකයේ තුල සම්මුති වශයෙන් ඔබට දැනේවි මම මට අයිති. මේ ඇස, මේ දේශවන්, මේ මොහොන, දෑත, දෙපා ආදී වශයෙන් මේ ස්කන්ධ පංචකය මම මගේ කියන වශයෙන් ඔබ දකිනවා. ඒ ස්කන්ධ පංචකයේ රූපස්කන්ධය ඔබ දකින්නේ මගේ කය කියලා, මගේ ශරීරය කියලා. ඊළඟට රූප වේදනා සංඥා සංකාර විඥාන කියන ස්කන්ධ පංචකයම දකින්නේ එකතු කරලා මගේ ජීවිතය කියලා. දැන් රූපස්කන්ධයේ රූපය කය කියලා දැක්කත් ජීවිතය කියන තැනේදී වේදනා සංඥා සංකාර විඥාන සියල්ල එකතු කොට දකින්න. ඒක තමයි පරමාර්ථ වශයෙන් තේරුම් ගන්නෙ. මම ඔබට සඳහන් කළ ඔබට අයිතිනේ අත්හරින්න. දැන් ඒ පරමාර්ථ දේශනාව සත්‍ය. නමුත් සම්මුතිය තුළ ඔබේ තමයි මම මගේ තමයි. හැබැයි පරම සත්‍යයට අනුව මම කියන මම සම්මුති මට අයිති නැහැ. ඔබේම ජීවිත තුළින් අපේම ජීවිත තුළින් අපි බලමු. හොඳයි පළමු කොට කයත් එක්ක බලන්න. මෙතන මේ පොඩි දරුවන් ඉඳලා හිසේ වේදනාවක්, දතේ වේදනාවක්, කුසේ වේදනාවක් හෝ කුමන හෝ ශාරීරික වේදනාවක අත්දැකීම් නොලබපු කෙනෙක් නැහැ. ඒ වේදනාව ලබන්නේ මේ දුක් වේදනා ලබන්නේ අපේ කැමැත්තෙන්ද? මේට වඩා ගැඹුරු දුක් වේදනා ලෙඩ දුක් ඔස්සේ දරන්න වෙනවා. පරම සත්‍ය වශයෙන් ඒ බව තේරුම් ගන්න බුදුදහමෙන් පෙන්눔 කරනවා යමක් හට ගන්නා සුළුද ඒ හැම නැසෙන සුළුයි. හේතු ප්‍රත්‍ය කරගෙන පටවියාදී හේතුන් උදව් කරගෙන උපකාර කරගෙන පණ ඇති හෝ පණ නැති යමක් හට ගන්නා සුළුද ඒ හැම නැසෙන සුළුයි. නොනැසෙන යමක් හටගන්නේ නැහැ. විනාශ නොවන දෙයක් උපදින්නේ හැම දෙයක්ම හටගත්ත නම් හට ගන්නවා නම් විනාශ වෙනවා නැසෙනවා. මෙන්න මේ අදහස අපි තේරුම් ගන්නේ සියලු සංස්කාර ධර්මයෝ වහා නැසෙන සුළුයි. එනම් අනිච්ච දුක්ඛ අනාත්ම නම් වූ තිලක්කන ධර්මයට යටත්ය කියන අවබෝධය. මෙන්න මේ අවබෝධය හදා ගැනීම තමයි අත්හැරීම හැටියට දක්වන්නේ. පටිනිස්සග්ගය හැටියට දක්වන්නේ. මේ අවබෝධය. ඒ තමයි අත්හැරීම. දැන් සම්මුතිය තුළ නැවතත් ඔබට වැටහෙනවා මේ මම අම්මා අපච්චි දුව පුතා ස්වාමියා බිරිඳ ගේදොර ආදී වශයෙන් මේ මම මගේ කියලා. ඒ වරදක් නැහැ. වරද පවතින්නේ සීලයට හානි වුණොත්. සම්මා ප්‍රඥා නැති වුණොත් වරද සිද්ධ වෙනවා. දැන් අපි විස්තර කළේ සම්මා ප්‍රඥා. හටගන්න හේතුන් ප්‍රත්‍ය කරගෙන හටගන්න හැම දෙයක්ම නැති වෙනවා. ඒ අවබෝධය දැනුම අවබෝධයට අරගෙන සමාධියෙන් කුසලාරම්මනේ පිහිටුවාගෙන සම්මා ප්‍රඥාවට ගෙනින්න ඕනේ. සම්මා ප්‍රඥාවට ගේනකොට ඔබට දැනේ සම්මුතියට කවල පොළනාවල පිරිසිදු කරලා
මේ කය පැවැත්වුවත් හැබෑවටම මට අයිතියක් නැහැ. ලෙඩ වෙනවා, ගිලන් වෙනවා, දි รา ගෙන යනවා, රිදෙනවා, බින්දෙනවා, කැඩෙනවා. කොච්චර දේවල් කරන්නවද? සාමාන්‍ය කවන්න ඕනේ, පොවන්න ඕනේ, නහවන්න ඕනේ, හිස පීරන්න ඕනේ, නිදි කරවන්න ඕනේ, දෙපා රිදෙනකොට නැගිටවන්න කොච්චර දේවල් කරන්නවද? එහෙමනම් මේ කය ස්කන්ධ පංචකයම ජීවිතයම අනිත්‍ය දුක්ඛ අනාත්ම තිලක්කන්ට යට. එහෙමනම් පැවැත්ම තුල ජීවත් වෙන්න ඕනේ නේ දුර්ලභව ලබාගත මනුස්ස ජීවිතය. ධර්මයේ දකින්නත් යහපත් වූ ජීවිතයක් අවශ්‍යයි. ඒ නිසා පැවැත්ම තුල සීලේ පිහිටලා අවබෝධයෙන් යුක්තව අවබෝධයෙන් කිවි නීතියට බය නිසාම නෙමෙයි. අනිත් අය ඉදිරියේ ලැජ්ජා වේ කියලා නිසාම නෙමෙයි. එහෙම නැත්නම් කාටවත් මන් දෙස බලලා නපුරුයි කියලා සිනාසෙන්න කියන්නේ නැති වෙන්න අනේ නිසා මං මේ විදියට ජීවත් වෙනවා කියන තැනක නෙමෙයි. ඒ හොඳයි පළවෙනි පියවරේදී. හැබැයි ගැඹුරට අවබෝධයට සම්මා ප්‍රඥාට එනකොට අපි සංසාර ගමනේ ඇති භයානක බව තේරුම් අරගෙන දුර්ලභව ලබාගත මනුෂ්‍ය ජීවිතයේ ප්‍රයෝජනයක් ගන්න ඕනේ. ලෞකික වශයෙන් කායික වාසික සංවරය ඇතුව එන සීලයේ පිහිටල ඉගෙනීම, රැකියාව, වෘත්තිය ඔබ කියන ඔබේ ජීවිත, විවාහය, දරුවෝ, ගේ දොර යුතුයකම් මේ දේ සිද්ධ කරනවා. හැබැයි පරම සත්‍ය, පරමාර්ථ දේශනාවට අනුව කිසිවක් මගේ වෙන්නේ ස්ථිර වෙන්නේ සදාකාලික වෙන්නේ. මෙන්න මේ අත්හැරීම. සම්මුතිය තුළ දැන් ඔබ කටයුතු කරනවා නිවරදිව අවබෝධය. පරමාර්ථ වශයෙන් මේ අවබෝධය සමගින් නිවනට මඟ පෙන්වන සසර බිය දුරු කරන සතර අපායේ දොරටු වහන දොරටු කිව්වේ තේරුම් ගන්න ඕනේ නිසා ලෝභ දෝෂ මොහ සංසිඳීමක් සකස් වෙන්න ඕනේ. අනේ තමයි සම්මුතියේ සීලේ පිහිටලා මම මගේ කියලා පැවැත්වුවත් පරමාර්ථ වශයෙන් මගේ නොවේ මම නොවේ මගේ වශයෙන් කිසිවක් පවතින්නේ නැහැ කියන අදහස සිත තුළ සකස් වෙනවා. ඒ සකස් වීම ඔබට අවබෝධයෙන් දැනේ සිතුවිලිත් එක්ක කටයුතු කරනකොට. ඇසෙන් රූපයක් දකිනකොට, කනෙන් ශබ්දයක්, නාසයෙන් ආග්‍රහණයක්, දිවට රසයක්, කයට ස්පර්ශ, මනසට සිතුවිලි වශයෙන් සම්මුතියට කටයුතු කළාට රැකලා බලලා පරිස්සම් කරගෙන වෙහස මහන්සි වෙලා කැඩී බිඳී යනකොට නැවත ප්‍රතිසංස්කරණය කරලා ගේදොර ධන ධාන්‍ය වගේ. නමුත් හිත තුල අවබෝධය තියෙනවා කිසිවක් ස්ථිර සදාකාලික වෙන්නේ නැහැ කියලා. අනිත්‍ය දුක්ඛ අනාත්ම තිලක්කන්ට යටත්ය කියලා. එතකොට තව සරල වශයෙන් කිව්වොත් ඔබ අඬන්න, රිදෙන්න, වැළපෙන්න, දුක් වෙන්න, බලාගතට බලාගෙන ඉන්න හිතේ ඒ ආකාරයෙන් වගේම තරහව, වෛරය, අමනාපය, ප්‍රාණඝාත, සොරකම්, කාමීත්‍යාචාර, බොරුකින් මේ දවස්වල ටිකක් වැඩිපුර ඇහිලා. මදයට, ප්‍රමාදයට හේතු වන මත් අතර මත්ද්‍රව්‍ය. මේවාට යොමු වීම, පාවිච්චි කිරීම, බෙදා හැරීම, විකිණීම, මේවායේ මිල මුදල් හොයන්න පටන් ගැනීම. මෙන්න මේවායේ පවා ඇති ආදීනවේ තේරුම. ඒවායේ ආදීනව කිව්වේ දුර්ලභ ලැබූ මනුෂ්‍ය ජීවිතය. නිර්පරාදේ අනවබෝධයෙන් කටයුතු කළ දාල යන වස්තු වෙනුවෙන් සතර පාය නැවත හදා ගන්නවා කියන අදහස. දැන් පසුගිය සුමානේ අපි අදහසක් දුන්නේ මේ නිසා මේ කොටස පැහැදිලි කරලා සත්පුරුෂ මිනිසෙක් හැටියට ජීවත් වෙන්නේ. ඒ තමයි මේ සුපසන් ජීවිතයේ සදහම් විවරණයෙන් ඔබට ආරාධනා කරන්නේ. නිවන අරමුණු කරන ස්වභාවයට හිත පෙන්නනවා. හැබැයි ඔබ බොහෝ කෙනෙක් හිතන සියලු දෙනා මොනුනත් බොහෝ කෙනෙක් හිතන නිවන අරමුණු කරනකොට අපි අකර්මන් නෙවෙයි. අපි ඔක්කොම කැලේට යන්න ඕනේද? අපි ඔක්කොම පැවිදි වෙන්න ඕනද? අපි ඔක්කොම බිම්බ බලාගත් විදියටම ඉන්න ඕනද? සිනාසෙන්න බැරිද? දිවට ආහාරයක් ලැබෙනකොට රසයි කියලා කියන්න බැරිද? ප්‍රසන්න ඇඳුමකින් සැරසෙන්න බැරිද? දැන් ඔය ප්‍රශ්නාවලිය ගොඩක් එනවා. සමහරු එහෙම ප්‍රශ්න නොකරට ඒ වගේ අදහසින් ජීවත් වෙනවා. ලෙඩ වෙනකොට දි รา ගෙන යනකොට හඬනවා, දුක් වෙනවා, බෙහෙත් කරනවා. අර ධර්මයෙන් ඔබවත් ඔබට අයිති නෑ කියන එක මෙනෙහි වෙන්නේ නෑ. මට මොකද උනේ? මේ මොකද්ද තේරුම? සමහරවිට දිවිනහ ගන්න වගේ තැනකට පුතා ඒ තත්ත්වයට එන්න පුළුවන්. ඒ අසනීප සනීප වෙන්නේ නැහැ කියලා කිව්වා. දැන් මේ ධහම තුලින් අපි මේ පෙන්වා දෙන්නේ ප්‍රථම බුද්ධ වචනේ ඉඳලා දැන් අවබෝධ කරගත්ත ධහම අනුව ප්‍රථම බුද්ධ වචනේ අනේක ಜಾති සංසාරං සන්දාබිසං අනිබ්බිසං මතක ඇතිනේ. දීර්ඝ සංසාර ගමනේ අප්‍රමාණ කාලයක් දුක් විඳ කවුද මේ ගෘහය නම් ස්කන්ධ පංචකේ හදන වඩුව හොයාගෙන තථාගත බුදුරජාණන් වහන්සේ චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධයෙන් සම්මා සම්බුද්ධිය ලබ
උන සුදාන වාක්‍ය සඳහන් කරනවා. අප්‍රමාණ දුක් විඳා මම හොයාගත්තා. වඩුව නුඹ තමයි මේ ගෘහය හදන තෘෂ්ණාව. වහල කැණි මඩල සියල්ල විනාශ කරා. නැවත නුඹ මට ගේ හදන්නේ. අප්‍රමාණ දුක් විඳා. ඒ භවයේ දුක හැදුනේ මේ තෘෂ්ණාව නිසා. හට අරගෙන බිඳී නැතිව යන වස්තුන් මම මගේ කියන හිතින් දැඩි උපාදානය කර ගැනීම නිසා. අන්නේ තෘෂ්ණාව මම මුළුමනින්ම බැහැර කළා. නැවත දුකක් මට නැහැ. නැවත උපත සකස් වෙන්නේ. ඒක මහත් වූ සැනසෙල්ල. දැන් මේ අදහස ඔස්සේ තමයි අපි දැන් අදත් මේ දහම් පෙළ ඉදිරියට ගෙන යන්නේ. නවකට සඳහන් කළේ මතකයිනේ. මොකද සඳහන් කළේ? ඔබ ඔබටයි තිනේ. අත්හරින්න. දැන් මොකද්ද බලන්න කියන්න වචනෙන් කිව්ව නෙගුණාට හිතින් හිතන්න. මොකද්ද මේ ඔබ ඔබටයි තිනේ අත්හරින්න කියලා කිව්වේ? මම ටිකක් ගිය සතියේ වැඩසටහන පුතේ විස්තර කළා. ඔබ ඔබටයි තිනේ කියන්නේ මේ දරුවන්ට ඉගෙන ගන්න එපා කියන එකද? නැහැ. මේ තරුණ දරුවන්ට ගුණවත්, සිල්වත්. ඒ වචන දෙක බොහොම වැදගත් අද. මොකද මේ දරුවෝ අතර වැඩිපුර දැන් සීල දෙන අතරත් තරුණ දරුවෝ ටිකක් වේගෙන් ඒකට හුරු වෙලා තියෙනවා මේ දුරකථන වලට. අන්තර්ජාලය. ඒවා අද කාලේ ලං වුණා මේ ලෙඩ දුක් එක්ක බහුල ලෙස දරුවන්ගේ ජීවිතවලට. හැබැයි මේක පරිස්සමෙන්. ඒ නිසා ගුණවත් සිල්වත් ඔබේ ජීවිතය ගත කරන්න අත්තරිනෝ කියන්නේ තරුණ ජීවිතයෙන් පලා යන්න කරන ආරාධනාවක් නෙමෙයි. ඔය තරුණ ජීවිතේ වඩාම යහපත් වෙනව සුපසඤ්ඤන. ධර්මයේ ලබන ආස්වාදයේ අස්සසප්පත්ත. ධර්මයේ ලබන ආස්වාදයේ අනිත් හැම සතුටකට වඩා බහුලයි. අනිත් ඔබ කියන ඔය සතුට Taman කැමති දෙයක් දැකලා කැමති නම් එහි ඇලිලා බැඳිලා Taman සතු කරගන්න එක අනෝබෝධි. අර සියලු සංස්කාර අනිච්ච දුක්ඛ අනාත්ම තිලක්ෂණ ධර්මයට යටත්ය කියන අවබෝධයෙන් තොරව කැමති දේ ලබනවා. ඔබ හිතන දැන් මට සතුටුයි කියලා. ඒක රූපයක්, ශබ්දයක්, ගන්ධ, රස, ස්පර්ශ, සිතුවිලි. ඔබ ජීවත් වෙනවා කියන තැන ඒ ඔක්කොම තියෙනවා. දැන් මම අයිති කරගත්තා කියලා මේ පරමාර්ථ ධර්ම අවබෝධයෙන් තොරව අයිති කරගත්තොත් මොකද වෙන්නේ? පුතේ මේ හිතේ ස්වභාවය තමයි ධර්මානුකූලව සඳහන් කළොත් අපි මේට පෙර ආතුව සඳහන් කළා. යමක් ලබනකන් තමයි අසෘතව පෘථග්ජන හිතේ ඕනකම තියෙන්නේ. ඒ දේ ලබා ගත්තට පස්සේ ඒකට තියෙන ඕනකම ටිකෙන් ටික අඩු වෙලා යනවා. දැන් ඔය ඔබේ ඇඳුම් පැළඳුම් ගැන හිතන්න. මුලින්ම නම් දැක්කම කැමති. කොහොම හරි ගන්න ඕන. ගත දවසේ අඳිනවා, පළඳිනවා, සිනාසෙනවා. ටික දවසක් අඳිනකොට ඒක ඇති. ඊට පස්සේ අලුත් වෙනවා. අලුත් ඇඳුමක්, අලුත් දෙයක්. ওই විදියට රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ, සිතුවිලි එක හැප්පෙන විදිය. අපි දකින්නේ ධර්මානුකූලව දැක්කොත් අඬලා, වැළපිලා, තරඟ කරලා, අනුන්නසලා, කෑ ගහලා, හොඳින් බැරි නම් නරකින් හරි කියලා මේ ඔක්කොම දේවල් කරන්නේ එකනේ. මම කැමති දේවල් ලබන්න. මම කැමති දේවල්. එහෙම ලබන්න කියලා අනෝබෝධයෙන් අපි කොච්චර නපුරුකම් කරගන්නවා. දැන් මේ දේවල් ලබලා හොඳ විදියට ලැබුවයි කියන්නේ. පරමාර්ථ ධර්ම අවබෝධයෙන් තොරව ඔබේ ලැබපු දේ දැන් අල්ලගෙන ඉන්නේ හිතෙන් මමයි. දැන් මම දිනුවා. මගේ ජීවිතේම සම්පූර්ණයි කියලා. අනෝබෝධයෙන් කටයුතු කළොත් හටගත්ත හැම දෙයක්ම නැති වෙනවා කියන තැන, ওই දිනුවා කියන තැන ඇසෙන් රූපයක් වෙන්න පුළුවන්, පණ ඇති පුද්ගලයෙක් වෙන්න පුළුවන්, පණ නැති ගේ දොර හදාගත්ත යාන වාහන, ඉඩමක්, එහෙම නැත්නම් වෙන ඇඳුමක් පැළඳුමක්, ඔබේ ගිහි ජීවිතවල ආභරණයක් ගැනීම, මේවත් දැක්ම වෙන්න පුළුවන්. දැන් මගේ හිත දිනුවා, මගේ හිතට සුවයක් තියෙනවා කියලා හිතාගත්තේ. ශබ්ද වෙන්න පුළුවන්, හඬ. ඒ වගේම ආග්‍රහණය, රසය, ආහාරත් එක්ක ස්පර්ශයට ගෙවල් දොරවල් යාන වාහන මේ ඔක්කොමයි තියෙන්නේ. සිතුවිලි. දැන් මේවා මම කැමති පරිදි ලැබුවා කියන තැනක හිටියොත් අනෝබෝධි මතකනේ ඒ බුදුරජාණන් වහන්සේගේ උතුම්ම බුද්ධ වචනේ ඒ තමයි සබ්බේ සංඛාරා අනිච්චාති. සියලු සංස්කාර ධර්මයෝ අනිත්‍යයි. ඒ පැහැදිලි. ඒක සංස්කාර කියනකොට අපි එක අදහසක් ගන්නවා අරමුණු, කර්ම, චේතනා. කර්ම සකස් වන වස්තු හේතුන් ප්‍රත්‍ය කරගෙන සකස් වෙන පණැති සියල්ලම සංස්කාරයේ සියල්ල වහනැසෙන සුළු. එතකොට ඔය දැන් දිනුවා, මම ලැබුවා, මම එකතු කරගත්තා, මට සතුටුයි කියලා හිතන්නේ රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ, සිතුවිලි ආශ්‍රය කරගෙන සකස් වෙච්ච අරමුණු. ඒ වස්තු කියන්නේ අරමුණනේ හිතේ හදන් තියෙන්නේ. දැන් කෙනෙකුට එකම වස්තුව මිහිරි ජීවිතයේ සතුටක්, තවත් කෙනෙකුට ඒක මිහිරි සතුටක් වෙන්නේ නැහැ.
නෝනේ හිතලා බලන්න. සමහර අයට තවත් කෙනෙකුට කැමති දෙයම නෙමෙයි තවත් කෙනෙකුට සතුටක් එන්නේ. කෙනෙකුට එපා වෙච්ච දේ තවත් කෙනෙකුට සතුටක් වෙන්න පුළුවන්. පණ ඇති අයත් වෙන්න පුළුවන්, පණ නැති අයත් වෙන්න පුළුවන්. කෙසේ වෙතත් සියල්ල හට අරගෙන බිඳී යනවා. විපරිණාමයටපත් වෙනවා, දි รา ගෙන යනවා. සියල්ලම උද්‍යව්‍යයට යට. උපාද ටිති බංග හට අරගෙන බිඳී නැති වෙලා යනවා. දැන් අනෝබෝධයෙන් මම දිනුවා කියලා රූප ශබ්ද වශයෙන් හිතින් හිතාගත්ත දේ වෙනස් වෙනකොට මොකද වෙන්නේ? දුක ශෝකයක් ඇති වෙන්නේ. ඒක හැබැයි සතුටක් නෙමෙයි. ලෞකික වශයෙන් ඔබ කොච්චර සතුටින් ඉන්නවා කිව්වා. ස්වාමියා බිරිඳ දෙමෝපියෝ දරුවෝ ආදී වශයෙන් යුතුයකම් සිද්ධ කරගෙන අඩු ගානේ දි รา ගෙන යාම. හෝ Taman කැමැති විදියට සියලු ආකාරයෙන් නොපවතිනකොට ශෝකයක් දුකක් හටගන්න. දැන් සමහර අය වින් වෙන තරමකටම වෙනස් වෙන්නේ නෑ. ගහ බැන ගන්න යන තරමට වෙනස් වෙන්නේ නෑ. හැබැයි හිතේ දුකෙන් ඉන්නවා. ඔය ඉතින් වෙන කරන් දෙයක් නැතිකමට ඉන්නවා. හිතිය තමයි. හැබැයි නොහිතිය නම් හොඳයි. මගේ අම්මා අප්පච්චිටත් මේ දේවල් කිව්වේ නැති වුණාට හැබැයි මම හිතේ තද කරගෙන ඉන්නවා. දැන් බලන්න. සමහර කෙනෙක් කියන මම හිතේ ඇඳලා පැලඳලා ලෝකෙට පේන්න hina වෙලා ඉන්නවා. ඇහුවත් කියන්නේ හොඳින් ඉන්නවා කියලා. ඒ උනට මගේ හිත නේද? මේක සාමාන්‍ය දුක. මේක කෙලවරක් නැති දුක. හමු වීම වෙන්වීම මේ ඔක්කොම මේකතු වේ සියල්ල අපි කොයිතරම් අල්ලගන්න හැදුවත් අතින් ලියලා තිබ්බත් පිට්ටගම් වල තියලා තිබ්බත් බැංකුවේ තිබ්බත් ඔක්කොම අඩු ගානේ ඒ වෙතන තිබුණත් අපි දි รา ගෙන යනකොට අපේ සිතුවිලි වෙනස් වෙනකොට අඩුම ගානේ මම දැන් ගිලන් වෙනකොට මට මේව පරිහරණය කරන්න බෑ කියලා තැනක් එනකොට පරමාර්ථ ධර්මය අවබෝධයක් නැත්තම් මොකද වෙන්නේ? දුකක් හිතට එන්නේ. පුතේ ජාතක දේශනාවක් නෙවෙයි ලෞකික දේශනාවක් ධර්මාභෝධයේ පිණිස සඳහන් කරන්නේ කරුණාවෙන්. මහත්මාණන් කෙනෙක් ගුණවන්තයි මහත්මයා. ජීවිත කාලේ සෑහෙන කාලයක් වෙහස මහන්සියලා ධර්මානුකූලව මහන්සියලා තට්ටු කීපයක ගියක් හදාගත්තා. එතුමාගේ ජීවිතයේ තිබුණේ දේවල්. යුතුයකමක් කරන්න වෙලාවක් තිබුණේ නෑ. බොහෝ වෙලාවක අතිරේක වෙලාව අරගෙන රැකියාව කළා. බොහොම අර පරිස්සමින් කටයුතු කළේ. කෑවේ බිව්වේ. යුතුයකම් කළේ බොහොම අඩුවේ. මේ දේ කරගන්න ඕනේ කියලා. හැබැයි දේ කරගත්තා. ගේ හදාගෙන තට්ටු දෙකක විවෘත කරලා පදිංචිලා මාස 3ක් ගියේ නේ. එතුමා ගිලන් වුණා. රෝගිය මොකද්ද කියලා කියන්නේ එහෙම රෝගී වෙච්ච නැත්නම් පුතේ හිත්‍රි දෙන්න පුළුවන්. ඒත් සුවපත් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. රෝගී වුණා නැගිට ගන්න බැරුණා. දැන් යට ඉඳලා බලාගෙන ඉන්නවා උඩ. ගෙදෙස් බලාගෙන ඉන්නවා. සමහර වෙලාවට සිහි විකල්ප වගේ වෙනවා. ජීවිත කාලේ යුතුයකම් කරන්නේ නැතුව කෑම බීමක් නැතුව සමහරට පිනකට ධර්මකටවත් යෙදෙන්න වෙලාවක් නැතුව මොකද මේකෙම හිත තිබුණේ. මේ දේ මම මිටු කරගන්න ඕනේ. එතකොට මගේ ලෝකයේ දිනුවා කියලා හිතලා තමයි මේ දේ කරේ. සොරකම් කරේ නෑ. හැබැයි ධර්මයේ අවබෝධයට හරියට ගත්තේ නෑ. මොකද්ද? පරමාර්ථ ධර්මය. හේතුන් ප්‍රත්‍ය කරගෙන සකස් වෙන යමක් වේද ඒ හේතුන්ගේ විසිර යාමෙන් නැති වෙනවා. මම කියන මමවත් හැබැයිට මට අයිති දෙන්නේ නැතිනම් මේ ගෙදර දන දාන්නවත් මගේ වෙන්නේ ස්ථිර වෙන්නේ සදාකාලික වෙන්නේ මේ හැම දෙයක්ම හට අරගෙන බිලියා. දැන් එතුමා බලාගත්තට බලාගෙන දුක් වෙනකොට දැන් පරිහරණය කරන්න බෑ කි. දෙපවසෝ ගන්න බෑ. නැගගෙන යන්න බෑ. දැන් මොකද හිතෙන්නේ? ඔබ හිතලා බලන්න. මේක අපි අන්වර්ථයෙන් අපි අපිට ගලපගමු. අපි ධර්මයේ දකින්නේ તો ජීවත් වුණා. අපි හිතෙන් දකින දේවල් රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ, සිතුවිලි වශයෙන් මම මගේ කරගෙන මගේ ලෝකයේ මෙච්චරයි කියලා හිතලා හිතින් තදින් අල්ලගෙන ඉඳලා නමුත් ඒ වෙනස් වෙනකොට දාලා යනකොට අඩු ගන්න මේ දෙනකොට දි รา ගෙන යනකොට ඒ අය නොවේනම් අපිව අපිට පාලනයක් නැති වෙනකොට මොකද හිතින් හිතාගෙන ඉන්නේ මේ ඔක්කොම මගේ හැමදාම සතුටක් තියෙනවා කියලා. ජීවිතේ ඇති වෙන්නේ දරා ගන්න බැරි දුක්ඛ දෝමනස. ඒ නිසා මේ අත්තරීම කියන ඔය අවබෝධය හටගත්ත හැම දෙයක්ම නැති වෙනවා කියන ඒ අවබෝධයට එනකොට ධර්මයේ හඳුන්වන්නේ උද්‍යව්වේ කියලා. අන්නේ ඒ ඥාණයෙන් යුක්තව ඔබ ඔබේ ජීවිතය පවත්වන්න. එතකොට සීලියත් රැකෙනවා. සීලය කිවි ගුණයහපත් වූ සත්පුරුෂ මිනිසෙක් වෙනවා. දැන් ඔබට අත්තරින කියපු දේ පැහැදිලිනේ. ඔබට අයිති නෑ. එතන තේරුම් ගන්න. මතකයිනේ නැවතත් ප්‍රශ්න කළොත් ඉගෙන ගන්න එපා, රැකියාව කරන්න එපා, ඔබේ යුතුයකම් කරන්න එපා කියන එක නෙමෙයි.
ගේ දොර ධර්මානුකූලව අවශ්‍ය පරිදි සකස් කරගන්න එපා කියන එක නෙමෙයි. ඒ දේ සිද්ධ කරන්න. නමුත් ලෝභාදී අකුසල ධර්ම සකස් වෙලා පස්පව් දස කුසල් සිද්ධ වෙන තැනට සිත සකස් වෙන්න එපා. සකස් කරගන්න එපා. හැබැයි එපා කියලා වචන විතරක් නෙමෙයි අවබෝධයෙන්ම ඒක සකස් වෙන්න ඕනේ. එතකොට හිතට නිවීමක් එන්නේ. ඔව්. සන්තුෂ්ටියෙන් සැනසීමත් ජීවිතය ගත කරන්න ඕනේ. හැබැයි මේ හැම දෙයක්ම හට අරගෙන බිඳී නැතිව යන නිසා හිතේ පදනම සකස් වෙන්නේ. භවාංගවල සිතුවිලි සකස් වෙලා තියෙන්නේ සියල්ලම හට අරගෙන බිඳී නැතිව යනවා අනිත්‍ය දුක්ඛ අනාත්ම ලක්ෂණයට යටත් ය කියන හැඟීම. ඒ හැඟීම ඔස්සේ දැන් ඔබ සම්මුතිය තුල මම මගේ කියන දැක්මින් යුක්තව කටයුතු කරන ඒ තමා කෙරෙහිවත් අන් අය කෙරෙහිවත් දැඩිව ඇලෙන්නේ බැඳෙන්නේ ගැටෙන්නේ නැතුව ජීවිතය පාත්තන තරම් ශක්තියක් හැකියාවක් තිබෙනවා. දැන් මේ තමයි ඔබට ආරාධනා කරන්නේ ජීවිතය තුලින් දකින්න කියලා. බුදුරජාණන් වහන්සේ දින හිමාලය අසබඩ ගසක් සෙවණයට උන්වහන්සේ වැඩ සිටිනවා. හිමිදිරි පාන්දර සීතල හිමිදිරියේ හිමකට වැටෙනවා. මෙතන මේ මාර්ගය පහු කරමින් ගිය අශ්වයන් යදු රථයක ගිය කරත්තයක ගිය අස්ස කරත්තයක ගිය කුමාරේ බුදුරජාණන් වහන්සේ හිමිදිරි පාන්දර ආවරණයකින් තොරව ගසක් යට වැඩ සිටිනවා දැකලා පැමිණිලා බහැලා විදිල්ලා අස්ස කරත්තේ ඊයේ රාත්‍රී සුවසේ ගත කළාද කියලා. ඔබට මොකද්ද හිතෙන්නේ? මොකද පුතේ ඔබට හිතෙන් ජීවත්? බුදුහාමුදුරන්ගෙන් අහනවා සුවසේ රාත්‍රිය ගත කළාද? මේ අහන්නේ හිම කැට වැට තද සීතල තියෙන හිමිදිරි පාන්දර ගසක් යට වැඩ සිටිනකොට. ඔබ ඊයේ රාත්‍රී සුවසේ ගත කළාද? හොඳට නිදාගත්තද සැතපුණාද කියලා අහන්නේ. ආවරණයක් තියෙන, සැප තියෙන ඇඳක ආදි වශයෙන් යහන්. බුදුරජාණන් වහන්සේ කුමක් දේශනා කරන්නේ නැද්ද? දැන් ඔබට මෙතෙක් තිබුණු ඇති කරගත්ත පරමාර්ථ දේශනාවත් එක්ක මොන වගේ පිළිතුරක්ද බුදුරජාණන් වහන්සේගෙන් ලැබෙන්නේ නැත්තේ? අපිට හිතා ගන්න පුළුවන්. බුදුහාමුදුරුවෝ අනේ මට දුකයි, සීතලෙ ඉන්න බෑ, යන්නේ නැතනක් නැතිව මේ ගහයටියේ රාත්‍රී මොන වෙලාවෙලි වෙයිද කියලා ගත කළා කියලාද කිව්වේ? හිතන්නේ නැත්තේ. එහෙමද? නෑ. එහෙමනම් කොහොමද හිතන්නේ නැත්තේ? ලෞකික වශයෙන් මේ රූපස්කන්ධයට දැනුණා, මේ කයට දැනුණ සීතල. බුදුහාමුදුරන්ට දැනෙනවා. රාතුන්ටත් රාතුන්හන්සේලාට දැනෙනවා. හැබැයි ඇලෙන්නේ නැහැ, බැඳෙන්නේ නැහැ, ගැටෙන්නේ නැහැ. ඒක තේරුම් ගන්න. ස්කන්ධ පංචකය පාත්තනවා නම් මේ ප්‍රසාද රූප සකස් වෙනකොට ඒවට දැනෙනවා. දැන් මේ ඇසෙන් රූප දකිනකොට මට ඔබව පේනවා. මේ කළු ඉංගිරියන් මැද ඕබාස බබලන දිලිසන ගතියට එතන හඳුන්වන්නේ චක්කුප්පසාදේ කියලා. ඔය වර්ණ සටහන පේනවා. මම අඳුන ගන්නවා ඔබ මෞතුමේලා. මේ දරුවෝ, මහත්මාවරු, මහත්මියවරු, මේ දැහත් වැටිය, මේ බිම, මල් මේ සියල්ල හඳුන ගන්නවා. හැබැයි වෙන්න ඕනේ මොකක්ද අඳුන ගන්නකොට? අරමුණු ගන්නෙ නෑ. නිමිති අනුනිමිති ව්‍යංජන රස වශයෙන් රාග දේශ මොහ සකස් වෙන වශයෙන් අරමුණු ගන්නෙ නෑ. ඒ නික්ලේශී උතුමන්ගේ හිතේ රහත් වුණු උතුමන්ගේ අපත් තාම එකෙල්ලේම රහත් නොවුනට සම්පූර්ණයෙන් හැබැයි ඒ මග පිළිපන් ශ්‍රාවකයෝ හැටියට අපි අරමුණු නොගෙන ඉන්නවා අවබෝධයෙන්. හිතේ සිතුවිලි යටපත් කරගෙන නෙමෙයි බලේ අවබෝධයෙන්. සංසාර ගමන නැති භයානක බව, කාමයන් නැති ආදීනවය, උපාදානය කරගත්තොත් කර්ම අකුසල කර්ම සකස් වෙන බව, එමගින් නැවතත් දුකින් පිරුණු භවය සකස් වෙන බව තේරුම් අරගෙන දකින්නේ සංඥා. හේතුන් ප්‍රත්‍ය කරගෙන සකස් වුණු ඵලමේ දකින්නේ. පුඤ්ජ හඳුනන සංකත සංකාර කියලා. එතකොට දැනෙනවා. ඔබ හඳුන ගන්න. ඔබේ හඬ, ඔබේ ආග්‍රහණය. ඒ අපි බාහිරව දකින රසය ස්පර්ශ මේව හඳුන ගන්නවා. හැබැයි අර උද්‍යව්‍ය ඥාණයෙන් අපි පුරුදු කොට තියෙනකොට විනීය ලෝකේ අවිජ්ජා දෝමනස්ස. මේ සත්ත්ව සංස්කාර ලෝකයේ කිසිවක් කෙරේ දැඩි වැළෙන්නේ නැහැ. විපරිණාමයේ වෙනස් වේ ඉදිරියේ වය වීම, ෂය වීම, නැතිවීම, නිරෝධය ඉදිරියේ හඬා වැළපෙන ශෝක වෙන්නේත් නැහැ. ඒ අදහස. එතකොට බුදුරජාණන් වහන්සේ හරම සඳහන් කළේ නැහැ. උන්වහන්සේ සඳහන් කරනවා මේ ලෝකේ පුතේ සුවසේම සැතපුණු අය අතර මමද එක් අයෙක් වෙමි. මොකද තව රහතුන් වහන්සේලා වැඩ ඉන්නවා.
මේ ලෝකේ සුවසේ රාත්‍රිය ගත කරන අය අතර මම එක්කයි. ඔබත් එහෙම හැඬුවේ වැළපුණේ නැති වුණාට හිතේ බොහෝ දේවල් පෘථග්ජන ජීවිතවල තියෙනෝනේ පුතේ. හෙට දවස රැකියාව, උඩුතිය, යුතුයකම්, දුක්ඛ දෝමනස්ස. දැන් මේ දවස්වල එනකොට සමහිත හිතෙන්නත් ඇති ටිකක්. දැන් නම් මූණ ආවන්නේ නැති වුණාට පරිස්සම් වෙන්න ඕනේ කියලා පරිස්සම් වෙන්න ඕනේ මේ දවස්වල. කෙනෙක් ආශ්‍රය කරනකොට ඒ කෙරේ අමනාපයෙන් ගැටෙන්න නෙමෙයි. නමුත් ලෙඩ දුක් ඉදිරියෙන් පරිස්සම් වෙන්න ඕනේ. ඒ රාත්‍රියේ නිින්ද එනකම් මොනතරම් දේවල් හිතෙනවද? දැන් මේ දෙමෝපියන්ට මේ තරුණ දරුවෝ ගැන නැත්නම් මේ පුංචි දරුවෝ ගැන මොනවද හිතෙන්නේ? හෙට උදේ පාසල් යවන්න. අනාගතය, ඉගෙනීම, ඔය දේවල්. රැකියා වෘත්තීය දේවල්. සමහර කෙනෙකුට ණයතුරුස් තිබුණා. වෙන ගැටලු තිබුණා. දුක්ඛ දෝමනස, අමනාපය. සමහර විට තරුණ හදවත් වලට බොහොම ලෙන්ගතු අයක දේවල්. අනාගතයේ සැලසුම් කරන්න. රැකියා වෘත්තීය මේ දේවල් එක්ක ඔබ කියන්නේ බොහෝ විටක මට නිින්ද ගියේ නෑ. කියාගන්න බැරි තරම් ඔළුව මගේ පිරීලා තිබුණා. නිින්ද ගියේ නෑ කියලා. ඒ කතාව බොහෝ කෙනෙකුට කියනවා. සමහර විට නිින්ද ගියා තමයි. හැබැයි මගේ ඇහැරෙනවා. නිදි නොනිදා දුකෙන් යුතුව කඳුළු පිරිදෙන ඉතින් රාත්‍රිය ගත කළා. කියාගන්න බැරි තැනක කියන ඒ ටික දන්නේ මමයි මගේ කවුද කොට්ටයයි කියලා. තථාගත බුදුරජාණන් වහන්සේ නම් මේ ලෝකේ පහළ වූ ශ්‍රේෂ්ඨතම උතුම්ම මනුෂ්‍ය රත්නය. උන්වහන්සේ සඳහන් කරා මේ ලෝකයේ සුවසේම සතපුණු අයතර මම දෙක්කයි. ඔබ සුවසේ සතපුණ මේ සීතල ඇඟ කිලිපොලා යන තරමට එහෙමනේ අපි කියන්නේ. ඇඟ කිලිපොලා යන තරමටම සීතල. ඒ වගේම හිම කැට වැටෙනවා. කිසිම හවුහරණක් නැහැ ගසක් යට. ඔබ කොහොමද සුවසේ වැඩ සිටියා කියන්නේ? භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා. නුඹ හොඳ ආසනයක හතර පැත්තට පහන් දැල්වලා ඔබේ විවාහ ජීවිතයක් නම් ආදී වශයෙන් ඔබ රාත්‍රී ගත කළත් ඔබේ හිත තුළ ඇති වුණු ලෝභය, රාගය, නොලැබෙයි කියනකොට තරහව, දේශය, ගැටි මේ දේවල් වල ඔබේ හිත පිරලා තිබුණේ. සමහරට බයක්, සමහරට ගින්දරක්, ඒක දුක. සමහරට නපුරු සිහින පේනවා. ඔය වගේ බොහෝ දේවල් වලින් ගිනිගත් හදක් හිතක් ඇතිව තමයි. එක එක්කෙනාගේ ප්‍රමාණයට වෙනස් වෙන්න පුළුවන්. දැන් සමහරු හිතනවා මම ඔක්කොම ලබාගෙන තියෙන මම සුවසේ ජීවත් වෙනවා කියලා. සැතපෙනවා නිදා ගන්නවා කියලා. ඔව් අර පරමාර්ථ ධර්මේ නැතිව නම් හිතාගත්තට සුවසේ කියලා. හැබැයි ඒකේ යට තියෙන්නේ ශෝක පරිදේව දුක්ඛ දෝමනස්ස. ඒ දේව. ඒක දැනෙන්නේ වැරදිලා හරි කවුරු කිව්වොත් අන්න කරදරයක් වෙලා කාට හරි විපතක් වෙලා Tamanටෝ Tamanගේ කෙනෙකුට හරි සමහරට ඔබගේ වචනයෙන් කිව්වොත් නිදාගෙන හිටපොය ඇඳෙන් බීමට පනින්න ඉඩ තියෙනවා. අනේ මොකද වුනේ කියලා. හිටිතන අමතක වෙන්න ඉඩ තියෙනවා. අර හොඳින් කිව්ව කියන අය හැබෑවටම ඉන්නේ ගිනි ගොඩක් මත. తాවකාලිකව තමයි මේක දරාගෙන ඉන්නේ. එහෙම ඉන්නකම් හොඳයි. ඊට පස්සේ මට නැගිටින්න බැරි වුණා හෙට උදේ වෙනකොට. නොනැගිට දෙපය පන්නේ නැති වුණොත් එහෙම සිහිය නැති වෙලා තිබුණා. තව කෙනෙකුට හිතෙන්න පුළුවන්. එතකොට හරි හම්බ කරගත්ත ධනය කාට අයිති වෙද? මම තාම හරියට සැප සම්පත් විඳලත් නැහැ. ඒක පැත්තක්. අනිත් පැත්ත දරුවන්ට මොන වේද? ස්වාමියා බිරිඳ මේ අප්‍රමාණ දුක්ඛ දෝමනස ගැටලුත් එක්ක බරවණු හිතින් ගිනිගත් හදවතින් තමයි ඒ ගත කරන්නේ. භාග්‍යවතුන් වහන්සේ වීත රාග වීත දෝෂ වීත මොහ සියල්ල මුළුමනින්ම ෂේ කළා. මුළුමනින්ම අත්හැරලා තියෙනවා. ඒ නිසා උන්වහන්සේ සුවසේම නිදුක් කෙනෙක්. සතපුණ කෙනෙක්. රාජකුමාරයන් ඇහුවා ඔබ එහෙමද කියලා. නෑ. මගේ හිතේ තිබිච්ච දේවල්. ඒව ගැඹුරු වචනෙන් රාග දෝෂ මෝහ. හැබැයි සිවුම් විස්තර කරොත් ඒ වචනම කිව්වේ නැතුණාට මගේ හිතේ කොච්චර දේවල් උදේ පාන්දර නැගිටිනකොට මේ හිතේ හටගත්තද? ඒකනේ දැන් ඔබත් කියන්නේ බැඩි පිරිසක්. උදේ පාන්දර මාර යුද්ධයක් වගේ. ගෙදර. ගිනි ගෙදරක් වගේ. කොච්චර වැඩ කටයුතු තියෙනවද? දැන් මේ දේවල් එක්ක. දැන් මේ කතාව අහගෙන ඉන්නකොට මෙහෙම නෑ අපේ ජීවිත බොහොම සංසිඳුණා හොඳින් කියලා ඉන්න පුළුවන්. හැබැයි සෝතාපන්න සකදාගාමි ආදී වශයෙන් ඉහළට යන තේ මේ අරහත් මාර්ගයේ ඔබ ඉන්නේ අර අනතුරු තැනක. తాවකාලිකව මේ දේවල් නිසා සතුටින් ඉන්නවා කියලා කිව්වට දරාගෙන ඉන්න ශරීරය ස්කන්ධ පංචකේ අනිත්‍ය දුක්ඛ අනාත්ම තිලක්කන්ට යටත්.
මේ ශරීරය තුල මොන විදිහේ ලෙඩ දුක් වලට උරුමද කියන එක කාටවත් කියන්න බෑ. විවිධාකාර දේවල් මේ ශරීරය තුලින් හට ගන්න පුළුවන්. ඔබ සතුටුයි කියන්නේ හේතු වෙච්ච බාහිර ආරම්මන. ඒ කිවි සමහරට ස්වාමියා බින්ද දෙමෝපියෝ දරුවෝ රැකියාව තනතුරු ආයතන යාන වාහන. ඒ දේවල් ගැන තියෙන. Tamanවත් Tamanට හැබෑයිතියක් පාලනයක් නැත්තම් ඒ දේවල් ගැනවත් හැබෑයිතියක් පාලනයක් නැහැ. අඩු ගානේ ඒවායේ වෙනස් වීම පවා අත්හැරීම පවා දුක කියන්නේ. මොනියම් වෙලාවක හෝ නැවතත් දුකට වේදනාවටපත් වීමේ අවස්ථාවක් තියෙනවා. එහෙනම් දැන් ඔබ මොකද්ද හිතන්නේ? අපිට රහත් වෙනකම්ම සතුටින් නිදා ගන්න බැරි වෙයි කියලා? නෑ පුළුවන්. මුළුමනින්ම හැබෑම සන්තුෂ්ටිය එන්නේ සියලු කෙලෙසුම් ප්‍රහාණයෙන් අනතුරුව. හැබැයි එතෙක් මේ ධර්මඥානය ඇති කරගත්තොත් කුමක්ද මේ අත්තරින්නේ කියන එක. දැන් අපි විස්තර කළානේ අත්තරිනවා කියන එක. සියලු සංස්කාර ධර්මයෝ අනිත්‍ය දුක්ඛ අනාත්ම තිලක්ෂණයට යටත්. ඔය අවබෝධය දැනුමනේ දැන් දැනුම තියෙන බොහෝ අයට. කවුද දන්නේ නැත්තේ මේ ලෙඩ වෙන්නේ කියලා? කවුද දන්නේ නැත්තේ දි รา ගෙන යන්නේ නැහැ කියලා? කවුද දන්නේ නැත්තේ මිය දෙන්නේ නැහැ කියලා? එහෙම දන්නවා කියවට හැසිරෙනකොට ඔබේ කතාව නොවේ. වේවා සමහරව අහනෝනේ. නුඹ නම් හරියට කතා කරන්නේ මිය දෙන්නේ නැහැ වගේ. වයසට යන්නෙත් නැහැ වගේ. ලෙඩ වෙන්නෙත් නැහැ වගේ කතා කරන්නේ. බලමුකෝ යනකොට කඩ බැඳගෙන පොඩි බැඳගෙන ඔක්කොම අරගෙන යයිද කියලා. එතකොට එහෙම කියලා කියනවා මේ කරුණාවෙන් අහන්නේ. බුදුරජාණන් වහන්සේ සරණ ගිය ශ්‍රාවකයෝ හැටියට ওই ඔළුවේ තියෙන කෙස් ගහක තරම් හැබෑ අයිතියක් නැත්තම් සැනසිලිමත් අවබෝධයෙන් යුතුව සත්පුරුෂ මිනිස්සෙක් මැරෙන මිනිස්සෙක් හැටියට ජීවිතේ පාත්තන. ජීවන්ත පුතා ආරාධනා කරෙත් එය ආරම්භ කළෙත් ඒ අදහසින් නැහැ. අමරණීය නොවන බව දන්නවනම් ජීවිතය ගැන ගැඹුරින් දකින්න කියලා. ඒ තමයි මේ පෙන්වන්න කරන්නේ. අපට පුළුවනි. බුදුරජාණන් වහන්සේ දේශනා කළ දහම් පෙළ. එතකොට කෙලස් තියෙන හැම තැනකම මොන වස්තු තිබුණත් එළියේ හිටියත් ඇතුලේ හිටියත් අර රාජකුමාරයට කිව්වේ නුඹ රණින් රිදියෙන් කළ යහනාවක ඔබ සුරංගනාවියන් වට කරගෙන දල්වන ලද පහන් ඇතිව ඒ සැපය කියලා හිතන විදියට දැන් ඔබ කියන්නේ සමහරට පහසු ලෙස ඇඳ ඇතිවිලි කොට්ට බුමුතුරුණු මේ ඔක්කොම තියාගෙන ඒකනේ හිතට කියලා සැපක් කියලා හිතුවේ. ඔය මොනවා තිබුණා. හිතේ ඇලීම් බැඳීම් ගැටීම් මේ කෙලෙස් කහට තියෙන තාක්කල් මේ විපරිණාමයට වෙනස් වීම තියෙන තාක්කල් ශෝක පරිදේ දුක්ඛ දෝමනස නම් වූ මහා යකඩයක් උඩ රත්තුණු දෙයක් උඩ ඉන්නේ. මේක මොණියන් වෙලාවෙ ගිනි ගනීද උණු වේද කියලා කියන්න බෑ. ඒ සැකේ තියෙන. ඒ බිය තියෙන. හැබැයි විතරාගී උතුම මහ වැස්සේ හිටියා. අර සීතලේ හිම කැට වැටෙන ගසයට පමණක් නෙමෙයි. ධාරානිපාත මොරසූරන මහ වැස්සක හිටියත් ගසක් යට. ඒක වේදනාව දකින්නවා සීතලයි කියලා. හැබැයි ගැටීමක් සකස් වෙන්නේ නැහැ. අවශ්‍ය තැනක පිළිසරණක් නැවත සොයක් සෙවණක් හොයාගෙන වඩින්න පුළුවන්. හැබැයි ඒ තරහෙන් අමනාපෙන් ගැටීමකින් නෙමෙයි. අන්න එතන තමයි ජීවිතය ගැන අපි අත්හරිනවා කියන තැනින් ගැඹුරින් දකින්නේ. දැන් එතකොට ඔබට නැවතත් හිතෙන්න පුළුවන්. හොඳයි එතකොට අපි උත්සාහ කරන්න එපාද? ධෛර්යමත් වෙන්න එපාද? ඔය හට අරගෙන බින්දී නැතිව යනවා කියලා ඕන දෙයක් වුණා දෙන්න කියලා අපි ජීවත් වෙනවා කියලා ඒකද මේ දේශනා කරන්නේ? නැහැ. සම්මත ලෝකයේ තුල සීලේ පිටල සම්මුතියෙන් කටයුතු කරා. ඔබ දන්නවද බුදුරජාණන් වහන්සේ සේකියා කියන ශික්ෂාපද 75 දී කන බොන හැටි, අඳින පළඳින හැටි, ඒ වගේම ආහාර පාන ගන්න හැටි, වැසිකිළිය කැසිකිළිය පරිහරණය කරන ගමන් කරන මේ හැම දෙයක් පිළිබඳව සියුම්ව දේශනා කරා. මේ පිළිබඳව අපි මේට පෙර ආතුව සඳහන් කළා. ඔබ සුපසන් මිනිසෙක් වෙන්න ඕනේ. යහපත් වූ අයෙක් වෙන්න ඕනේ. ලෞකික ජීවිතය තුළ සුදුසෙක් වෙන්න ඕනේ. ඒ ජීවිතය පාත්තන්න. ඒ ලෞකික වශයෙන් නිවැරදි මාර්ගයක සුදුසෙක් නොවුනොත් ධර්මයේ දැක ගන්න අපහසු වෙන්න පුළුවන්. සම්මා සම්බුද්ධත්වයේ ලබන්න මත්තෙන් සිද්ධාර්ථ කුමාරයා පුතේ සියලු ශිල්ප ශාස්ත්‍ර ඉගෙන ගත්ත කියලා සිද්ධාර්ථ චරිතය විස්තර කරනවානේ. කඩු ශිල්ප, දුනු ශිල්ප, හස්ත ශිල්ප, අස්ස ශිල්ප සියල්ල. උන්වහන්සේ සියල්ල අත්තරින්න අවබෝධ කරගත්ත චතුරාර්ය සත්‍ය අවබෝධ කරගත්ත දේශනා කළා. ලෞකික ලෝකයේ දැනගත්තා.
ඔබ සුදුසෙක් වෙනවා. සියල්ල හට අරගෙන බිඳී වෙනස් යනවා. නමුත් නිවැරදි මගක ලෞකික ජීවිතයට සුදුසෙක් වෙනවා. එතකොට වඩා පහසු වෙනවා. මොකද ඔබ සුදුසෙක් නොවුණු. රැකියාවක් කරන් තරම් සුසුගත්කමක් නැති වුණා. රට ලෝකයේ ගැන දැනුමක් අවබෝධයක් නැති වුණා. ඔබට ජීවත් වෙන්න අපහසු වෙනවා. එතකොට ජීවත් වෙන්න මහන්සි වෙන්නේ වෙන්නේ. ඔබ කියන විදිහට කුසගින්න නැති කරගන්න, ගියක් දොරක් හදාගන්න, ලෙඩ දුකට බෙහෙතට උපකාරයක් ගන්න මේව වෙනුවෙන් මහන්සි වෙන්නේ. මට මේ දහමක් ගැන හිතන්න වෙලාවක් නැහැ කියලා. කුසගින්න නැති කරගන්නේ කොහොමද කියලා හිතනවා කියලා. ලෞකික ජීවිතයේ සුපසන්ව යහපත් ගත කරගන්න සුදුසෙක් වෙන්න ඒ දේ කටයුතු කරන හැබැයි නිවැරදි මාර්ගයක සීලයේ පිහිටා තිබෙන ධර්මානුකූල ජීවිතයකදී සිද්ධ කරන්න. ඒ අතර පරමාර්ථ ධර්ම අවබෝධයක් තියෙනවනේ. පුතේ මේක මගේ නිදසුන ධර්මයේ කියන්නේ නැහැ. හරියට රේල් පිල් දෙකක් වගේ. මෙන්න මේ තරුණ දරුවෝ මට ඇහිලා තියෙනවා සමහර තැනක කියනවා රේල් පිල් දෙකක් වගේ වෙන්න කියලා. ඔබ කුමන අදහසකින් කිව්වත් පරමාර්ථ ධර්මයට අනුව කිව්වොත් මම සම්මුතිය තුල ඔබ පවත්තන හැබැයි අනිත් රේල් පිල්ලත් ඒ වගේම ගමන් කරන්න ඕන පරමාර්ථ ධර්මයක්. ඔය ගත කරන ජීවිතයේ ගිහි ජීවිතය තුළ ඔබ ඇඳුමක් අඳින්න ප්‍රසන්නව ධර්මානුකූලව ගන්න එක. පස්පව් වලින් නෙමෙයි ධර්මානුකූලව ජීවිතයේදී ගන්න ඇඳුම් පැළඳුම ගේ දොර ආදී වශයෙන්. ඒ වගේම ප්‍රසන්න ඇඳුමක් වෙන්නත් පුළුවන්. ඔව්. හැබැයි පරමාර්ථ ධර්ම අවබෝධයේ තියෙන මොකක්ද? කොච්චර ප්‍රසන්නවත් ඇඳුම ගේ දොර මේ දේවල් අනිත් අනතුරු ඔය ඔක්කොම දේවල් වෙනස් වෙනවා. ස්ථිර සදාකාලික නේ. පරමාර්ථ ධර්මයේ තුල කියන්නේ නিত্য සුඛ ආත්ම වශයෙන් ගන්න එපා කියලා. ඒ අවබෝධයත් එක්කම ප්‍රසන්න ඇඳුම ගේ දොර අනිකුත් කටයුතු සිද්ධ කරනවා. හැබැයි ඒවත් එක දැඩිව ඇලෙන්නේ නැති වෙනකොට වෙනස් වෙනකොට අවශ්‍ය උපකාර කරගන්නවා. අනුන්ට Tamanට වඩා යමක් අනුර තියෙනවා කියලා ඊර්ෂ්‍යා කරන්නේ නැහැ කියලා සොරකම් කරන්න යන්නේ නැහැ. මේව නැති වුණොත් මට මොකද වෙන්නේ කියලා බියස් සැකයකින් ජීවිතේ පාත්තන යන්නේ නැහැ. ධර්මානුකූලව ජීවිතේ පාත්තන. ඒ හැඟීම අවබෝධය අපිට තියෙනවා. ඒ තමයි මේ ධර්මයෙන් උත්සාහ කරන්නේ. පරමාර්ථ ධර්මයත් හැම අවස්ථාවකම දැනෙනවා. දැන් ඔබ ගියක් දොරක් හදාගත්තා. ධර්මානුකූල. වංචා කළා නෙමෙයි. ධර්මානුකූල. ඒක එක කාමරයක් පැලක් වුණත් කමක් නැහැ. ධර්මයේ පැහැදිලි කරන අප නිඳ යනවා. පැදුරේ හිටියා. මේක සුවපත්. මේක ගින්දර වලින් වට කළා නෑ. අනුන්ගේ දේවල් නපුරු කමින් නම් අරගෙන තියෙන්නේ. හැබැයි ධර්මානුකූලයි පැලක් වුණා. මන්දිරයක් නම් වරදක් නෑ. හැබැයි ධර්මානුකූලයි. විසාකා මහ උපාසිකාව අනේ පිළිසිතානන්ට වගේ එදා ජීවිතේ. හැබැයි මානයක් ඇති කරගෙන අනිත් අයට වඩා මට තියෙනවා. ඒ නිසා ඔබම කියන විදිහට සමාජය තුල දැන් ඒගොල්ලන්ට හරි ගිහිල්ලානේ. දැන් ගෙවල් දොරවල් හදාගෙන ඉන්නවා. අපි තමයි ඉස්සෙල්ලා පැදුරින්දලම දුන්නේ. දැන් මතක නැහැ. ඒ මොකක්ද කියන්නේ? ඒ කියපු අය ගැන නෙමෙයි අපි ධර්මානුකූලව ගමු. මානයක් ඇති කරගෙන. ඒගොල්ලෝ දැන් අපිට ගැළපෙන්නේ. ඒගොල්ලන්ට ඒ වගේ ගෙවල් නැහැ. ඒ වගේ අය දැන් අපේ ගෙදරට වද්ද ගන්න ගැළපෙන්නේ. මේ පුටුවල වාඩි වෙනකොටත් අපි කැමති නැහැ. ඒගොල්ලෝ දන්නේ නැහැ. නොයෙක් දේවල් ධර්මානුකූලව කල්පනා කරමු. බොහෝ දේවල් අපිට හිතට ගන්න පුළුවන්. හැබැයි ඔබ රජමාලිගාවක් හදාගත්තා. හට අරගෙන බිනී නැතුව යනවා. වරද්දාගත්තොත් කෙලෙස් හදාගත්තොත් ලෝභ දෝෂ ප්‍රමෝහ ඔය මාලිගාවෙම අර තෝතේය බ්‍රාහ්මණයට උනා වගේ බුදුරජාණන් වහන්සේ කාලේ මොකද වුනේ? ඒ ගෙදරම සුනක දේනුවගේ කුසෙන් සුනක පෝතකයේ කියලා ඉපදෙලා ඒ ගෙදරම අලු ගොඩේ ගිහලා läගලා ඉන්නවා. ඉතින් දැන් ඔබට බුදුහාමුදුරන්ගේ ධර්මයේ ගැන සරණ යනකොට අවබෝධය තියෙනවා. ධර්මයේ නොදක ඔය ලබා ගන්න සියලු ලෞකික වස්තු මෙලොව ජීවිතේ රිදවනව පුච්චනව පමණක් නෙමෙයි ලෞකික ජීවිතෙත් විපතක් වෙන්න පුළුවන්. දැන් මේ පරමාර්ථ ධර්මය මරණින් මතු හෝ බැරි වෙනකොට හිතන්න ඕන එකක් කියලා නෙමෙයි නේද කියලා හිතනව නේද? දකින්න පුළුවන් අපිට. ඔබ නිස්සද්දව ඉන්නේ මං හිතනවා ඒ ටික එහෙමයි කියලා හිතට දැනෙන්න ඕනේ. මං හිතනවා. සම්මුතිය තුළ ධර්මානුකූලව ජීවිතය පාත්තන්න පරමාර්ථ වශයෙන් යථාර්ථය තේරුම්. එතකොට ඔබ සත්පුරුෂ වෙනවා. ස්වාමියා බිරිඳ වුණත් දෙමව්පියෝ දරුවෝ වුණත් ඔබට දැනෙන්නේ. මුහුණේ පෙනුමට වඩා මුතුමැණික් රත්තරන් කරේ තියෙනවට වඩා ඒවා ධර්මානුකූල වරදක් නේ. හැබැයි අර සැනසුණු දහමින් දැඩි ආසාව අමනාපයේ ගැටීම දුක්ඛ දෝමනස වලින් බැහැර වෙලා දුර්ලභ ලබාගත් මනුෂ්‍ය ජීවිතයක් අපි ගත කරනවා නේද කියන එක තියෙනවා. ඇති වෙනවා. ඔබේ ජීවිතේ සුපසන්න වෙනවා. ඊටාම සංසාර ගමන අප්‍රමාණ කාලයක් දුක් විඳලා ලැබුවේ. දීර්ඝ කාලයක් අප්‍රමාණ දුක් විඳා. සතර පය ඉපදිලා. තිවුණු ලෙස දුක් විඳා මහසේ වසයන්ටපත් වුණා. මේ හැම බින් අඟලක්ම මල සිරුරින් සුසානයක් වෙලා තියෙනවා. දැන් මෙහෙම දකින්නකොට
යාමංචිතං වූ භික්ඛවේ සබ්බ සංඛාරයේසු නිබ්බින්දිතුන්. දැන් සංවේගයක් කලකිරිනෝ කියන වචනේ දැන් සංවේගයක් ඇති වෙන්න ඕනේ නේද? අලං විරජ්‍යතුන් අලං විමුචිතුන්. දැන් වක්කත් සම්මුතියට පරිහරණය කර පරමාර්ථ වශයෙන් හිතෙන් අත්තරගෙන ඉන්න ඕනේ කියන එක හිතට දැනෙන්නේ නැද්ද? සංවේගයට කරුණක් බවට පත් කරගන්න බැරිද? පුළුවන්ද බැරිද? පුළුවන් වෙන්න ඕනේ. තවම නොතේරුණා නෙමෙයිනේ, අවබෝධ වුණානේ. ඔබට දැන් සංවේගයක් අපි මොනතරම් මම මගේ කියලා පැවැත්තුවත් පරමාර්ථ වශයෙන් සංසාරෙත් මේක තේරුම් ගන්න බැරුව අපි මේව මම මගේ කරගෙන දුක් විඳ අප්‍රමාණ ඇවිද්දා. දුක් විඳා සතර පය පුදුනා. දැන් මේ ලැබපු අවස්ථාවෙන් ප්‍රයෝජනයක් අරගෙන සම්මුතියේ කටයුතු කරන පරමාර්ථ වශයෙන් සියල්ල හට අරගෙන බිඳී නැතිව යනවා කියන අවබෝධයට සිත සිහිය පුරුදු කරන්න. ඉතින් වෙලාව අවසන්. ඒ නිසා සම්මුතියෙන් පරමාර්ථයේ හිතට අරගෙන ජීවිතේ සන්තුෂ්ටියක් සැනසෙල්ල පවත්වන්න කියන තැනක ඔබ ඉන්න ඕනි. ඒකට මම ඔබට හරදගෙන මුඛවන්නෝ ඉපසීදේ. මුහුණ බොහෝම ප්‍රසාදයෙන් ප්‍රසන්න බවින් පරමාර්ථ ධර්ම අවබෝධයෙන් කටයුතු කරන්න අද දවසේ කාල වේලාව ඉක්මලා තිබෙනවා. ඉතින් සම්මුතිය තුල සැනසෙලා සුපසන්ව පරමාර්ථ වශයෙන් අත්හැරීම නිවන අරමුණු කරන්නට ආරාධනා කරමි. හැමතෙම උතුම් චතුරාර්ය සත්‍ය ධර්ම අවබෝධයෙන් අමා නිවන් පිලිසම උපනිශ්‍රය වේවා. සාදු සාදු සාදු. සදහවත්නි, අල්පේච්ඡ ජීවිතයක් ගත කරන්නට නම් ඔබ අප සියලු දෙනාම ලෝභ, ද්වේෂ, මෝහ කියන අකුසල් මුල් තුන අත්හරින්නට සිදු වෙනවා. ලෝභය අත්හරින්නට නම් දන් දීම පුරුදු කරන්නට වෙනවා. ඒ වගේම ද්වේෂය අත්හරින්නට නම් මෛත්‍රිය වඩන්නට පුරුදු වෙන්නට වෙනවා. ඒ වගේම මෝහය අත්හරින්නට නම් ධර්ම